යාළුවෙන් කොහොමද ඔයාලට? ඉතින් අද අලුත් වීඩියෝ එකක් ගෙනාවා. සමාවෙන්න ඕනේ මට වීඩියෝ එක දාන්න බැරි වෙච්ච එක ගැන. මං කනගාටු වෙනවා. ඉතින් අද ඉඳන් දවස් දෙකෙන් මම වීඩියෝ එකක් දාන්න මං බලාපොරොත්තු වෙනවා. උපරිම try එකක් දෙනවා. ඉතින් මං මතක ඇති channel එක subscribe කරලා තියාගන්න. එහා පැත්තේ bell icon එක click කරලා මොකද මම දාන වීඩියෝ එක ළඟටම ගෙන්නන්න පුළුවන්. හරි. එහෙනම් අපි යන් වීඩියෝ එකට. අද ගැන තියෙන්නේ budget gaming budget build එකක්. නමුත් මේක විශේෂත්වයක් තියෙනවා. මම අද පාවිච්චි කරන්නේ use item නෙමෙයි. brand new original parts තමයි මම පාවිච්චි කරන්නේ. ඉතින් ලක්ෂ 2.5ක් 3ක් වගේ අතේ තියන ඉන්න කෙනෙකුට මේක ගොඩක් වැදගත් build එකක්. ඉතින් මේ build එකකින් සේන බැලන්ස් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ගේමින් පැත්තත් පුළුවන්, Photoshop graphic design පැත්තත් පුළුවන්, video editing පැත්තත් පුළුවන්, 3D animation පැත්තත් පුළුවන්. ඉතින් මේ හැම එකටම ගැලපෙන විදියට තමයි මම අර මේ build එක ගේන්නේ. ඉතින් වීඩියෝ එක ගොඩක් වටිනවා ඔයාලට. එහෙනම් වීඩියෝ එක ඔයාලා බලලා කමෙන්ට් එකක් දාලා ලයික් එකක් දාලා සපෝට් එකක් දෙන්න. මේ වීඩියෝ ෂෙයා කරලා තවත් කට්ටිය දැනුවත් කරන්න. ඉතින් අපි යමු වීඩියෝ එකට. හොඳයි. ඉතින් මම අද යනවා මගේ Chrome එක මම ඕපන් කරගන්න. මම ඕපන් කරලා මම Google එකේ සර්ච් කරා nanotech කියලා ගාපුවම nanotech computer solution කියලා ගාපුවම අපිට මෙන්න මේ home කියන එකෙන් ගියපුවම මෙන්න මේ interface එක එන්න පුළුවන්. හරි. interface එක ආපුවම ඔයාලට මෙතෙන් ඔයාලටගේ ඒ කට්ටිය හදලා දීලා desktop web shop ටිකක් ඉතින් ඒව බලන්න පුළුවන්. laptop තියන laptop ගන්නත් පුළුවන්. ඉතින් මෙතෙන් ආඩ කැමති දේවල් මෙතෙන් select කරලා ඒවා ගන්න පුළුවන්. හරි. මෙතෙන් ඔයාලා අපි ඉස්සරහම තෝරා ගන්න ඕනේ අපේ මේ build එකට යොදා ගන්න processor එක තෝරා ගන්න ඕනේ. ඉතින් processor එක තෝරාගද්දී මම අද තෝරාගන්නේ Ryzen processor එකක්. Intel කැමති Intel තෝරා ගන්න පුළුවන් Ryzen processor එකක්. මොකද අපේ ගාන balance කරගන්න ඕනේ හින්දා. හරි. මම මෙතන processor එක තෝරා ගන්නවා. මෙතන මේ click කරලා ගියපුවා මේ වගේ interface එක තමයි එන්නේ. ඒකේ processor විදිහට මම තෝරාගන්නේ processor විදිය තෝරාගන්නේ. මම මෙතන processor තෝරා ගන්නවා. මෙතනින් processor ගියාම මෙතන ආට AMD නම් AMD Intel නම් Intel දාන්න පුළුවන්. නැත්නම් මෙතනින් stroke එක කික් කරලා මෙතනින් AMD කියන එක කික් කරන්න. එතකොට අපිට හොයාගන්න ලේසි. මොකද මේ AMD Ryzen processor. හරි. මම මේක තෝරා ගන්නවා මෙන්න මේ Ryzen AMD Ryzen 5 3500 කියන processor. ඉතින් මේ processor විශේෂත්වයක් තියෙනවා. මොකද Intel processor මේ Ryzen processor වෙනස් වන්නේ මේකේ pin එන්නේ මේ CPU එකේ. තමයි මේ Ryzen processor වල pin එක එන්නේ. නමුත් Intel processor වල pin එක එන්නේ motherboard එකේ. ඒ හින්දා මේක third generation processor. ඉතින් මේක හොඳයි වැඩේට. ඉතින් මම මේක තෝරා ගන්නවා. මේක ඔයාගේ වැඩි දුර තොරතුරු ගන්නවා. මේක ඇඩ් එකකින් වගේ බලන්න පුළුවන් මේකේ විස්තර මොනවද කියලා. මේකේ course 6ක් තියෙනවා, stress 6ක් තියෙනවා. මේකේ cache memory මෙගාබයිට් 16ක් තමයි තියෙන්නේ. ඉතින් මේක හොඳ processor එකක් third generation. ඉතින් මම මේක add කරගන්න add to collection එකට. හරි. ඊට පස්සේ මම මේක තෝරගන්න motherboard එකක්. motherboard එක තෝරගatti third generation Ryzen support processor support කරන motherboard එකක් තෝරගන්න ඕනේ. ඉතින් මේකට motherboard එක තෝරගද්දී සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද මේකේ මෙන්න මේක අපි තෝරා ගන්න ඕනේ. මේකේ තියෙන stroke type එක. මෙතනින් වල දා ගන්න ඕනේ stroke කියන එක. ඊට පස්සේ motherboard එකේ අපිට AMD වලට හරියන motherboard එක තෝරා ගන්න ඕනේ. මොකද motherboard එකේ නෙමෙයි pin ටික තියෙන processor එකේ හින්දා. ඉතින් මේකේ මේ AMD AM4 කියන socket එකට හදපු motherboard එකක් තෝරා ගන්න ඕනේ. ඉතින් මම මෙතන tick එක දානවා. tick එක දාපුවාම ඒවට හරියන motherboard එකක් තමයි අපිට මෙතනින් එන්නේ. ඉතින් මේකේ අඩුම තියෙන්නේ
අඩුම තියෙන්නේ 22500යි මඩ බෝඩ් එක. නැත්නම් 10500ක් තියෙනවා M61 A412MA4 කියන මඩ බෝඩ් එක. නැත්නම් අපිට මේ මඩ බෝඩ් එක ගන්න පුළුවන් SOT5 B40 450M කියන මඩ බෝඩ් එක තෝරගන්නත් පුළුවන්. ඉතින් මේකෙන් මම අඩුම මේ මඩ බෝඩ් එක මම තෝරගන්නවා 17 තියෙන මඩ බෝඩ් එක. සම්පෝට් දෙකක් තියෙනවා. ඉතින් මේක මම තෝරගන්නවා මොකද මේක අපේ වැඩේට ගොඩක් ගැලපෙනවා. ඉතින් ඔයාලගේ සල්ලි තියනවා මෙන්න මේ මඩ බෝඩ් එක හොඳයි TUF සීරීස් එකේ එන ASUS TUF B450F Plus Gaming Plus කියන මේ මඩ බෝඩ් එක හොඳයි. මේක 27500ක් වෙනවා. නැත්නම් ඔයාලා මේ 10500 තියෙන මෙන්න මේ මඩ බෝඩ් එක ඇඩ් කරගන්න. ඉතින් මම මේක ඇඩ් කරගන්නම් ඇඩ් කොටේෂන් ඇඩ් ගියා. ඉතින් ඇඩ් කොටේෂන් යන්න පුළුවන් ඇඩ් කොටේෂන් දුන්නා. ඒක ඇඩ් කරගන්න. අපි දැන් මදර් බෝඩ් එකයි ප්‍රොසෙසරේ හොයාගෙන ඉවරයි. ඊට පස්සේ අපිට මේක අවශ්‍යයි RAM card. RAM card එකක් තෝරගද්දී ඔයාලට අනිවාර්යෙන් අර වගේ වැඩ කරනකොට නම් මේකේ RAM port දෙකයි තියෙන්නේ. RAM port දෙකයි තියෙන්නේ. ඉතින් මේකේ RAM port දෙකට හරියන විදියට 8GB RAM kit දෙකක් හරි 4GB RAM kit දෙකක් හරි තමයි පාවිච්චි කරන්න වෙන්නේ. ඉතින් මම මේකට මේ විදියට තෝරගන්න 8GB RAM kit දෙකක් 16GB විදියට 8GB RAM kit දෙකක් මම ඇඩ් කරගන්නවා. ඔයාලා කැමති විදියට පුළුවන් ඒ දේ ලැබලා යන්න ගිහින් පුළුවන් Crosshair පුළුවන් G skill පුළුවන්. මම ඉතින් මේක මම තෝරගන්නේ ඒ data brand එක. ඒ data brand එකෙන් තියෙන RAM kit එක DDR4 8GB RAM kit දෙකක් මම තෝරගන්නවා. මේක 9500ක් වගේ තමයි වෙන්නේ. එක RAM kit එකක් අවුරුදු 3ක වොරන්ටි එකක් තියෙනවා. ඉතින් මම මේකෙන් දෙකක් ඇඩ් කරගන්නවා. හරි. ඉතින් මේ ඔක්කොම වෙනවා 63000. ඒ කියන්නේ ප්‍රොසෙසරේ අපේ මඩ බෝඩ් එකයි RAM kit දෙකයි දාපුවම 63000ක් වෙනවා. ඉතින් ඊට පස්සේ අපි යනවා මේකට ඇඩ් කරගන්න. අපි දැන් ඇඩ් කරලා ප්‍රොසෙසර් ඇඩ් කරලා මඩ බෝඩ් එක ඇඩ් කරලා අපි මේ ඇඩ් කරගන්න ඕනේ power supply එකක්. අනිවාර්යෙන් ඔයාලා මේ power supply එක ඇඩ් කරගන්නේ gold power supply එක ඇඩ් කරගන්න. මොකද ඔයාලා මේක පාවිච්චි කරන්නේ ගොඩක් කාලයක් තියාගන්න ආරක්ෂාකාරීව. ඉතින් අපි දාන power supply එකෙන් තමයි මේ අපේ හදන කම්පියුටර් එකේ පැවැත්ම තීරණය වෙන්නේ. ඉතින් අපි හොඳ power supply එකක් දාපුවම අපිට කිසිම බය වෙන්න දෙයක් නැහැ. මොකද මේ කිසිම issue එකක් එන්නේ නැහැ. අවුරුදු 3-4ක් යනකම්. හරි. මම මේකේ තියෙන අඩුම power supply එක දාගන්නවා. මොකද මේකේ හොඳ power එකක් එන්න ඕනේ නේද? ඉතින් මම මේ 6550 power supply එක මම දාගන්නවා. මොකද මේක budget PC build එකක් හින්දා. නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ 26500ට gold කියලා ගහලා තියෙන මේ ලාංඡනේ තියෙන මේ power supply එක දාගන්න පුළුවන් නම් වඩාත් හොඳයි. ඉතින් මම මේක budget තියාගෙන හදන ඉඳලා මම මේක 10000 දින මේ power supply එක මම ඇඩ් කරගන්න කොටේෂන් එකට. කොටේෂන් එක ඇඩ් කරගන්න. watt 650ක power supply එකක් කොටේෂන් එක ඇඩ් කරගත්තා. ඊට පස්සේ දැන් අපිට ඕනේ මේකට graphic card එකක්. graphic card එක ඇඩ් කරගද්දී ඔයාලට සැලකිලිමත් වන්න ඕනේ. මොකද්ද? ඔයාලා දැන් ගේම් ගහන්න එක්කනේ මේ graphic card එක පාවිච්චි කරන්නේ. ඉතින් මේ ගේම් ගහද්දී ඔයාලගේ 3D වැඩවලට වගේම graphic design වැඩවලට video editing වැඩවලට හොඳ graphic card එකක් තියෙන්න ඕනේ. ඒකත් තමයි ඔයාලා කරන දේවල් වල පැහැදිලි රූපරාමු quality එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ හින්දා ඔයාලට recommend කරන්න පුළුවන් game ගහන්නත් එක්ක ගන්නවා නම් අනිවාර්යයෙන් 4GB card එකක් ඔයාලා දාගන්නවා නම් ලොකු දෙයක්. මොකද ඔයාලා ඉදිරි වැඩ කටයුතු වලට ඔයාලගේ ඒක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මම මෙතෙන් ඇඩ් කරගන්න ASUS
Street GTX 106050 Super TI 4GB කාඩ් එක. මෙන්න මේ කාඩ් එක මම ඇඩ් කරගන්න. එතකොට ඔයාලට 4GB වීඩියෝ මෙමරි එක්ක වැඩ කරන්න පුළුවන් සුපිරිම වීඩියෝ එකක් තමයි මේ Asus Strix GTX 6050 Super 4GB කාඩ් එක කියන එක. ඉතින් මම මේක යූස් කරලා තියෙනවා මගේ මැෂින් එකේ තියෙන මේ කාඩ් එක. ඉතින් ඉතින් කිසිම බයක් නැතුව ඔයාලට මම පාවිච්චි කරන්න කියනවා මේ කාඩ් එක සුපිරිම කාඩ් එකක්. ඉතින් මම මේක ඇඩ් කරගන්න කොටේෂන් එකට. මොකද මේ කාඩ් එක දැන් ඇඩ් කරගන්න බෑ. මොකද මේකේ මෙයාලගේ shop එකේ මේක out of stock කියලා වැටිලා තියෙනවා. එයින්න ඒක ඇඩ් කරගන්න බෑ. ඉතින් ඔයාලට පුළුවන් නම් ඒ කාඩ් එක හොයාගන්න. ඒක ගොඩක් වටින කාඩ් එකක්. මොකද Asus එකෙන් තමයි power up කරන්නේ ඒ කාඩ් එක. ඉතින් ඔයාලට පුළුවන් නම් කොටේෂන් එකේ දාගන්න. ඒක ගොඩක් වැදගත් වගේ බිල්ඩ් එකට. ඉතින් ඒක දාන්න බැරි හින්දා මම මේකට ආය දාගන්නවා 57500 තියෙන graphic card එක MSI brand එකෙන් MSI GTX 1050 Super Gaming X 4GB card එක තමයි මම ඇඩ් කරගන්නේ. මොකද අර card එක out of stock හින්දා මේ card එක ඇඩ් කරගන්න. මම කියන්නේ මේක හොඳ නෑ කියලා. මේකත් සුපිරිම card එකක්. මේකේ මෙවැරි එක 4GB තියා DDR6 සපෝට් කරන. ඒ වගේම මෙවැරි බස් බිට් 128ක ස්පීඩ් එකක් තියා මේකේ. ඉතින් මෙවැරි ස්පීඩ් එක 12 Gbps දක්වා යන්න පුළුවන්. මේකේ graphic processor unit Nvidia කියන processor තමයි මේකේ වැඩ කරන්නේ. ඉතින් මේකත් හොඳ කාඩ් එකක්. මේකත් මේ තමයි ඇඩ් කරගන්න යන්නේ. ඉතින් මේක හොඳ කාඩ් එකක්. ඉතින් මම මේක ඇඩ් කරගන්නවා. අර කාඩ් එක ඔයාලා හොයාගන්න පුළුවන් නම් ඒ කාඩ් එක ඇඩ් කරගන්න. මොකද කාඩ් එක ගොඩක් වටින කාඩ් එකක්. ඉතින් මේ කාඩ් එක මම කියන්න හොඳ නැහැ කියලා. MSI කියන හොඳ බ්‍රෑන්ඩ් එකක්. ඉතින් MSI එකෙන් මේ graphic card මම ඇඩ් කරගන්න කොටේෂන් එකට. හරි. අපිට අපේ RAM වගේම processor motherboard graphic card තෝරාගෙන power supply තෝරාගෙන ඉවරයි. අපි දැන් තෝරාගෙන මේක cooling කරන්න. cooling system එක. ඉතින් cooling system එක ඔයාලා කැමති විදිහට තෝරාගන්න. ඉතින් එච්චර ලොකුවටම ඔයාලා ගේම් ගන්නවා නම් ඒ කියන්නේ ලොකුවටම බර අදිනවා නම් මේ පොසාගෙන් ඔයාලට පුළුවන් මෙන්න මේ cooling and liquid cool එකට යන්න. ඉතින් liquid cool එකට එක හොඳයි. මොකද අපේ වැඩ කටයුතුත් එක්ක processor රත්වන සීමාව පාලනය කරන තමයි බෑන්ඩ් එක යොදාගන්නේ. ඉතින් බෑන්ඩ් එක liquid cool එකට යනවා කියන්නේ හොඳටම හොඳයි. ඉතින් කැමති විදිහට ඔයාලට යන්න පුළුවන්. normal ගියත් අවුලක් නැහැ. ඉතින් මම මේකට රුපියල් 7000ක තියෙන වෙන්න මේ රුපියල් 6000ක තියෙන මේ Asus RGB CPU cool එක තමයි මම දාන්න යන්නේ. ඉතින් මේක බජට් ගේමින් PC build එකක් ඉඳලා. ඉතින් මොකද මේක out of stock වැඩිලා තියෙනවා. ඉතින් මේකට මම වෙන shop එකේ මේක ඇඩ් කරගන්න කියලා හිතනවා. මොකද මේ shop එකේ මේ cooler එක out of stock ඉඳලා. ඉතින් මේක cooler වර්ග ගොඩක් තියෙනවා. ඉතින් මේ cooler ඔයාලා ගැලපෙන විදිහට ඔයාලා තෝරගන්න. මොකද ඔයාගේ තියෙන බජට් එක අනුව. ඉතින් මම මේ මෙන්න මේ cooler එක තමයි recommend කරන්න ඔයාලට. හොඳටම ප්‍රමාණවත් ඔයාලගේ CPU එක රත් වීමකින් තොරව හොඳ experience එකක් ලබා ගන්න මේ cooler එක හොඳටම ඇති. මොකද ගේම් ගහන කට්ටියන්ට එයාගේම වීඩියෝ එඩිටින් කරන කට්ටියන්ට හොඳටම ප්‍රමාණවත් මේ cooler එක. ඉතින් ඊට වඩා ලොකුවට 3D rendering වගේ යනවා නම් ඔයාලා liquid cooler එකට යන එක recommend කරනවා. මොකද එතකොට අපේ processor උපරිම සීමාවට ක්‍රියා කරන හින්දා. ඉතින් මේ liquid cooler එකෙන් අපිට හොඳ cooler එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා කැමැත්ත අනුව ඔයාලගේ ඉදිරි වැඩ කටයුතු එක්ක මොනවද සිදු වෙන්න ඕනේ දේවල් ඔයාලා ඇඩ් කරගන්න ඔයාලගේ
බජට් එක තියාගෙන ඉතින් මම මේ කූලක මගේ 6000ක කූලක තමයි ඇඩ් කරගන්න ඕනේ. ඉතින් මගේ දැන් සම්පූර්ණ ගාණ 1,31,000යි. ඉතින් මම මේකට 6000ක් ඇඩ් කරගන්නවා. 6000ක් ඇඩ් කරගත්තාට පස්සේ 1,37,500ක් වෙනවා. ඉතින් ඊට පස්සේ මම මේක ඇඩ් කරගන්න ඕනේ ස්ටෝරේජ් එක විදිහට. ස්ටෝරේජ් විදිහට අපි ඇඩ් කරගන්නවා මේකට SSD drive ඇඩ් කරගන්නවා. SSD එක ඇඩ් කරගන්න ඕනේ මේකට. මොකද මේකේ ගොඩක් දේවල් software වගේ run වෙන්න SSD එක හොඳටම ඕනේ. ඉතින් 4TB එච්චර ලොකු වැඩි. ඉතින් 4TB එකක් මගේ ඕඩ් නෑ මම හිතන්නේ. ඉතින් SSD එක බලමු අපි. ඉතින් මම මේක ඇඩ් කරගන්නවා. Samsung එකෙන් නිෂ්පාදනය කරන මේ EVO 240GB 250GB SSD එක මම ඇඩ් කරගන්නවා. ඒක 13,000ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මම මේක ඇඩ් ටු කොලෙක්ෂන් එකට ඇඩ් කරගන්නවා මේන් ස්ටෝරේජ් එක විදිහට. ඒ කියන්නේ මේක තමයි අපි Windows ඇතුළත් කරලා software ටික දාගන්න මෙන්න මේ ස්ටෝරේජ් රේට් SSD එක තමයි මේක දාන්නේ. ඉතින් මම ඇඩ් කරගන්න ඇඩ් කොලෙක්ෂන් එකට එකයි ඇඩ් කරගන්නේ. හරි. ඊට පස්සේ අපිට මේක ඇඩ් කරගන්න ඕනේ hard drive එක. hard drive එක ඇඩ් කරගද්දී ඔයාලගේ කැමැත්ත විදියට ඔයාලා දාගන්න පුළුවන්. මම මේක ඇඩ් කරගන්නවා 2500 තියෙන මෙන්න මේ 24GB Seagate Barracuda hard drive එක. ඉතින් ඔයාලගේ කැමැත්ත අනුව ඔයාලගේ කැමති බ්‍රෑන්ඩ් එක අනුව ඔයාලා ඇඩ් කරගන්න. ඉතින් මම Seagate වලට කැමති ඉතින් ඒ ඉන්න මම Seagate Barracuda 2DB hard drive එක ඇඩ් කරගන්න කොටේෂන් එකට. මොකද මගේ ෆයිල් වගේ වීඩියෝ වගේ දේවල් දාලා තියාගන්න ඕන හින්දා ඉතින් මම මේ කොටේෂන් එක ඇඩ් කරගන්නවා. මේකෙන් එකයි ඇඩ් කරගන්න දැනට මම ගෙලලා තියෙනවා hard drive හතරක්. හරි. ඊට අපි මේ කේසින් එක ඇඩ් කරගන්නවා. කේසින් එක ඇඩ් කරගද්දී ඔයාලා බජට් එකනේ ඒ ඉතින් normal කේසින් එක ඇඩ් කරගන්න. ඉතින් ඒක RGB වල කැමති නැත්තම් RGB වල කැමති නැත්තම් ඔයාලට පුළුවන් මේ 5500 තියෙන මේ Redmax E RGB කේසින් එක ඇඩ් කරගන්නවා. මම ඒකට මොකද මම ඉස්සරහට plan එක ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ හොඳ කේසින් එක පැත්තෙන් වීඩියෝ එකක් තියන්නේ මේක හොඳ කේසින් එකක්. ඉතින් අපිට plan දෙකක් එනවා මේකෙම. ඉතින් ඒ ඉන්න 5500 තියෙන මේක මම ඇඩ් කරගන්නවා කොටේෂන් එකට කේසින් එක ඉදිරියට. හරි. ඊට පස්සේ අපිට මේකේ තව ඕන මේක ස්පීකර් ඔයාලා ගන්න පුළුවන්, මොනිටර් එකක් ගන්න පුළුවන්, ඔයාලට කැමති මොනිටර් එකක් ගන්න පුළුවන්. හරි. මම ඒක මොනිටර් එකකුත් අරන් දෙන්නම්කෝ. මොනිටර් එකකුත් අරන් පෙන්නන්න. මේක අපි ගන්න ඕනේ හොඳ මොනිටර් එකක් ගන්න ඕනේ. ඒ කියන්නේ අපි හොඳ විඩියෝ කාඩ් එකක් දැම්මත් වැඩක් නෑ. විඩියෝ කාඩ් එකෙන් දෙන අවුට් එක අපිට පේන්නේ හොඳ මොනිටර් එකක් තියෙන්න ඕනේ. එතකොට තමයි අපේ වැඩෙත් quality වෙන්නේ. අපිට හොඳ අවුට්පුට් එකක් බලා ගන්න පුළුවන් වෙන අපිට හොඳ මොනිටර් එකක් තියෙන්න ඕනේ. ඉතින් ඉතින් අපි මොනිටර් එක තෝරා ගන්න ඕනේ හොඳ මොනිටර් එකක්. ඉතින් මම මේක මොනිටර් එක තෝරා ගන්නවා. Samsung එක තමයි බලන්න ඕනේ. ඉතින් Samsung එක තමයි වැඩි 72000 වෙනවා. ඉතින් මම මේකට Dell මම මේක තෝරා ගන්නවා. මෙන්න මේ මොනිටර් එක මෙන්න මේ 32000 කියන මේ මොනිටර් එක. ඉතින් මේ මොනිටර් එක Full HD Plus මොනිටර් එක තමයි මේකේ තියෙන්නේ. අඟල් 24ක IPL පැනල් එකක් තමයි තියෙන්නේ. ඉතින් මේකේ ෆේස් එක 75යි වගේ හර්ට් එක. ඒ කියන්නේ refresh rate එක max hertz 75 වගේ යනවා.
ඉතින් මේක හොඳ මොටරක් කියන බජට් එකට යන හින්දා ඉතින් මම 32500යි මම මේක ඇඩ් කරගන්නවා කොටේෂන් එකට. හරි. ඉතින් මගේ මොටරේ හරි සිසිල්ලම හරි ඊට පස්සේ අපිට මේක ඇඩ් කර කීබෝඩ් මවුස් ඇඩ් කරගන්න ඕනේ. කීබෝඩ් මවුස් මම ඇඩ් කරගන්නවා. අඩුම තියෙන කීබෝඩ් මවුස් ටික. ගේමින් මවුස් එක ඔයාලා කැමති විදිහට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මම මේක මෙන්න මේ මවුස් එක මම ඇඩ් කරගන්නවා. නැත්නම් මේ කීබෝඩ් මවුස් මෙන්න මේ ටික මම ඇඩ් කරගන්නවා. මවුස් එක හරි. තමන්ගේ කැමැත්ත අනුව ඇඩ් කරගන්න පුළුවන්. ඔයාලා ගන්න පුළුවන් කීබෝඩ් ටික. ඉතින් මවුස් එක නම් ඉත වැදගත් වෙන්නේ නෑ. ඔයාලගේ ලස්සන තියාගන්න ඕන අනිවාර්යෙන් RGB මවුස් එක ගන්න, ගේමින් මවුස් එක ගන්න. කීබෝඩ් එක මම කීබෝඩ් එක ඇඩ් කරගන්න. 14500යි මේ කීබෝඩ් එක. RGB ලයිට් තියෙන සුපිරි කීබෝඩ් එක, ගේමින් කීබෝඩ් එක. ඉතින් මේක මම ඇඩ් කරගන්න කොටසෙන් එකට. හරි. මේක සියල්ලම වගේ ඉවරයි. ඊට පස්සේ අපිට දෙන්නේ මේකේ අපිට ගේම් බලන්න. ඔයාලට ගේමින් චෙයාර් ගන්න පුළුවන් නම් ඒක ගොඩක් වැදගත්. මොකද ඔයාලගේ නෝමල් පුටුවට වඩා මේ පුටුවේ ඉතාමත් හොඳ වීඩියෝ එක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් කේබල් ගන්න පුළුවන්. ඒ වගේම ස්ටෝරේජ් ගන්න පුළුවන් නම් පෙන් වගේ දේවල් ගන්න පුළුවන් මේ සයිට් එකෙන්. ස්පීකර් දෙයක් ගන්න ඕන. ස්පීකර් සවුන්ඩ් තියෙන හොඳ හෙඩ්සෙට් දෙයක් ගන්න. හොඳ හෙඩ්සෙට් දෙයක් අපි බලමු. හොඳ හෙඩ්සෙට් දෙයක් ගේමින් ගහන්න. අඩුවටම ගන්න පුළුවන් තියෙන එක මොකක්ද කියලා බලමු. අඩුවටම ගන්න තියෙන මේ 13000 ආනක තියෙන වෙන්න මේ Logitech කියන බ්‍රෑන්ඩ් එකකින් එන මෙන්න මේ හෙඩ්සෙට් එක තමයි තියෙන්නේ. මම ඒක ඇඩ් කරගන්න කොටේෂන් එකට. ඔයාලගේ පහසුව හින්දා. හරි. අපි සියල්ල අපි බලමු කොටේෂන් එක කොහොමද තියෙන්නේ කියලා. හරි. අපි ඉස්සෙල්ලාම තෝරගත්තේ AMD Ryzen 5 3500 processor එක 20500යි ලංකාව සල්ලි වලින්. ඒ වගේම ඒකේ බෝඩ් එකක් අපි ඇඩ් කරා. බෝඩ් එක MSI A520M කියන බෝඩ් එක තමයි අපි තෝරගත්තේ 17500යි. ඒ වගේම අපි ADATA බ්‍රෑන්ඩ් එකෙන් DDR4 8GB RAM kit දෙකක්ම ඇඩ් කරලා 8GB වගේ සෙට් වෙන විදිහට. ඒ වගේම අපි power supply එකක් Bones power supply එක තමයි ඇඩ් කරේ 650 port 650ක power supply එකක්. ඉතින් ඊට පස්සේ අපි graphic card එක විදිහට MSI GTX 1050 super gaming X 4GB කාඩ් එක තමයි ඇඩ් කරේ. ඉතින් ඒකට හොඳ කාඩ් එකක්. ඉතින් ඒ වගේම අපේ මේ ස්ටෝරේජ් එක විදිහට යොදාගන්නේ Samsung 87 EVO 24GB 250GB SSD hard drive එක තමයි අපි Windows වගේ Windows දාන්න අපි software install කරන්න අපි ගන්නෙ. ඒ වගේම ඊට අමතරව Seagate Barracuda 2TB hard drive එක add කරගන්නවා අපේ storage එක සඳහා. ඒ වගේම අපේ casing එක විදිහට අපි ගන්නෙ Redmax E105 RGB casing එක තමයි අපි add කරගන්නේ. මොකද ඒ casing එක අපිට fan දෙකක් එනවා. පිටපැත්තෙන් අපිට cover එක දාගන්න පුළුවන්. විදුවත් මේ පැත්තේ glass එක විදිහට. ඉතින් එහෙනම් මේක අපි තෝරගන්නවා අපේ බජට් එකට අනුව. ඒ වගේම අපේ motor එක විදිහට වන්නේ Asus අඟල් 24ක motor එක තමයි අපි මේකේ main monitor එක විදිහට අපි යොදාගන්නේ. ඒ වගේම අපි mouse එක normal mouse එක තමයි තෝරගන්නේ. Asus TUF Gaming PS double mouse pad එක තමයි අපි තෝරගන්නේ. ඒ වගේම Asus TUF Gaming K5 RGB gaming keyboard එක අපි තෝරගන්නවා අපේ කොටේෂන් එකට. ඒ වගේම අපේ headset එක විදිහට Logitech G30 ගැන ගේමින් හෙඩ්සෙට් එක තමයි දාලා තියෙන්නේ. ඉතින් මේ සියල්ලම උනේ සියල්ලම ගාන 227000ක් වුණා අපේ මේ
PC build එක. ඉතින් ඔයාලගේ මොකද හිතන්නේ ඔයාලා? අද මේ වීඩියෝ එකෙන් දැන් ඉගෙන ගන්න ඇති. PC හදාගන්න ඉන්න කට්ටියන්ට ඔයාලා කිසිම අයිඩියා එකක් නැත්නම් මේ වීඩියෝ එක බලන්න. බලලා ඔයාලා ටාගට් කරන්න මොකද්ද? ඒ ටාගට් එකට යන්න ඕන දේවල් ඔයාලා එකතු කරගන්න. ඔයාලා PC එකේ මොකද අවශ්‍ය දේවල් ඔයාලා ඒවා එකතු කරගන්න. මේ වගේ තවත් අලුතෙන් වීඩියෝ එකකින් හමු වෙමු. මතක හිටිය channel එක subscribe කරන්න. ඒ එයාට ඉතින් බෙල් එකක් කියලා දාන්න. මම දාලා වීඩියෝ එකක් ළඟටම ගෙන ගන්න පුළුවන්. එතකොට එහෙනම් ඉතින් නැවත මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක් වේවා. සියලු දෙනාට